ඒ අනුව ආරම්භ වුණා විද්‍යාලීය ජන සම්පන්නම ක්‍රීඩකයින්ගේ තරගයයි. ඒ අනුව අපිට පේනවා ඉතාමත් දක්ෂ ලෙස තරග වදින ආකාරය අපිට ක්‍රීඩා පිටිය තුළ පළමු යෂ්ටි හුවමාරුව ඉතාමත් සාර්ථක අයුරින් සිදු කරන්නට සියලුම ක්‍රීඩකයින්ට හැකියාව ගමන් කරනවා මේ මොහොත වෙනකොට. තුන්වන යෂ්ටි හුවමාරුවත් සිදු වුණා. සියලු දෙනාගේම හොඳ ආශිර්වාද මැද්දේ ඉතාමත් මැනවින් අපි පෙර සඳහන් කළ ආකාරයට විද්‍යාලයේ ජව සම්පන්නම තරඟකරුවන්ගේ තරඟයයි මේ මොහොතේදී උරගා බලනු ලබන්නේ. ඒ අනුව කොළපහත නිවාසයේ මා විශ්වාස කරන විදිහට විජය නිවාසයේ ක්‍රීඩකයා තමයි ජයග්‍රහණය කරනු ලැබුවේ මේ මොහොත වන විට.